හරියාලුවනේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔයගොල්ලෝ අද එකතු වෙලා තියෙන මගේ YouTube channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා ඔයගොල්ලන්ට ගොඩක්ම වැදගත් වෙන මාතෘකාවක්. ඉතින් ඒක තමයි ඔයගොල්ලෝ YouTube channel එක පටන් ගන්න ඉන්නව නම් සහ මේ වෙද්දි YouTube channel එකක් කරගෙන යනවා නම් ඔයගොල්ලන්ට ගොඩක්ම අත්‍යවශ්‍ය වෙන දෙයක් තමයි මේ YouTube channel එකේ logo එක. ඉතින් මම දැන් අද වෙද්දි මගේ logo එක වෙනස් කරලා තියෙනවා. ඉතින් ඒ වගේ මගේ channel එකේ name එකත් මම වෙනස් කරා. මොකද මට හිතුණා හොඳ බ්‍රෑන්ඩ් නේම් එකක් දාගන්න ඕනේ කියලා. ඉතින් මං හින්දා Tricks SL කියලා නේම් එක දාගත්තා. ඉතින් මට අවශ්‍ය වුණා ඒකට හරියන්න මට logo එකක් හදාගන්න. ඉතින් YouTube වල logo එකක් යනකොට දන්නේ නැති channel එක සාමාන්‍යයෙන් අපි channel එක ඔබලා ඒක ඇතුළට ගියාට පස්සේ ඔකට බලන්න පුළුවන් වෙනවා නිකන් රවුමක් වගේ ඇතුළේ තියෙනවා logo එකක්. ඉතින් මං ඔයාලට මගේ logo එක දැන් පෙන්නන්නම්. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ YouTube channel එකේ logo එක. ඉතින් මෙන්න මේකට තමයි ඔයගොල්ලෝ logo එක කියලා කියන්නේ. ඉතින් මේ වගේ ලස්සන logo එකක් ඔයගොල්ලෝ කොහොමද හදාගන්නේ කියලා තමයි මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඒකත් ඔයාලා ළඟ තියෙන mobile phone එකෙන්. ඉතින් හැම ෆෝන් එකකටම මේක ඔයගොල්ලන්ට දාගන්න පුළුවන්. ඉතින් මේක Play Store එකෙන් download කරගන්න තියෙන පුංචි application එකක්. ඉතින් අපි බලමු මේ application එක මොකක්ද කියලා. ඉතින් යාළුවනේ ඇප්ලිකේෂන් එක තමයි මෙන්න මේ esports gaming logo මේක කියන එක. ඉතින් මේකේ link එක මම පල්ලෙහා description එකේ සහ comment section එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මේ link එක click කරලා ගිහිල්ලා වුණත් මේක download කරගන්න. ඉතින් මේගොල්ලොන්ගේ හොඳ rating සහ මේක හොඳට download ප්‍රමාණය ගොඩක් තියෙනවා. ඉතින් ඒ වගේම මේක සිංහල අයත් download කරන් තිනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. පට්ට හැබැයි ad වැඩි කියලා දාලා දිනවා. ඉතින් ගොඩක් හොඳ ratings අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේකෙන් තමයි මම මගේ logo එක හදාගත්තේ. ඉතින් අපි බලමු කොහොමද මේ logo එක හදාගන්නේ කියලා. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ මේක download කරගෙන install කරගන්න. ඉතින් install කරගත්තට පස්සේ ඔයගොල්ලෝ මේක open කරගන්න ඕනේ. ඉතින් මෙන්න මෙතන මම open button එක click කරලා මෙන්න මේ විදිහට මගෙන් open කරගන්න. ඉතින් මේක තමයි මම download කරගත්තු logo හදන logo maker app එක. ඉතින් අපි බලමු මේක interface එක මෙන්න මේ විදිහට තමයි මේක open වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේකෙන් බේසික් විදියට ඒ කියන්නේ logo එකක් අපි අපේ YouTube channel එකට හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඔයගොල්ලන්ගේ උඩම තියෙනවා මෙතන logo name කියලා. ඉතින් මෙතනට ඔයගොල්ලන්ගේ channel name එක දෙන්න පුළුවන්. ඉතින් උදාහරණයකට මම මෙතන දැන් මගේ channel එකේ name එක දෙන්නම්. ඉතින් මේ application එකේ ගොඩක් ads වැඩි. ඒ හින්දා මේ ගණන් ගන්න එපා. ඔයගොල්ලෝ මෙතන close කියන බටන් එක click කරලා මේකෙන් අයින් වෙන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන ඔයගොල්ලන්ගේ නමක් දෙන්න. ඉතින් මම දැන් උදාහරණයකට මගේ YouTube channel එකේ නම දෙන්නම්. ඉතින් මේ විදිහට මම Tricks SL කියලා මගේ YouTube channel එකේ නම දෙන්නම්. ඉතින් ඊට පස්සේ මම මේ continue කියන බටන් එක click කරන්නම්. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් වෙනවා මෙතන ලස්සන logos ටිකක් හැදිලා තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට බලාගෙන යන්න පුළුවන් ඔයගලන්ට හොඳ ලස්සන logos තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බය වෙන්න එපා අපිට මේ logo එකම අවශ්‍ය වෙන්නේ. අපිට පුළුවන් මේක ඕන විදිහට edit කරගන්න. ඉතින් මම උදාහරණයකට මම කලින් ගත්ත logo එක මෙතනට අරගන්න. ඉතින් ඒක ටිකක් පල්ලෙහා තමයි තියෙන්නේ අපි චුට්ටක් හොයාගෙන යමු. ඉතින් මේ විදිහට ඔයගලන්ට කැමති logo එක මෙතන තියෙන logo එක create කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. ඔයගොල්ලෝ බලන්න පුළුවන් වෙනවා මෙතන pro කියලා එක icon එකක් තියෙනවා. ඉතින් මේ pro කියන icon එකේ ඒවා අපිට ගන්න බෑ. ඒගොල්ලන්ට සල්ලි දීලා තමයි අපිට මේ pro කියන logos ගන්න පුළුවන්. ඒ හින්දා ඔයගොල්ලෝ ගොඩක්ම බලන්න මේකේ නොමිලේ මං කියලා දෙන හින්දා මම නම් ඔයගොල්ලන්ට කියන්නේ මේ pro කියන ඒවා අයින් කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේ normal logos අරගන්න. ඉතින් මම දැන් මගේ logo එක හොයාගත්තා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේක තමයි මගේ logo එක. ඉතින් මම මේක උඩ එක සැරයක් ක්ලික් කරලා මේක ඇතුළට යන්නම්. ඉතින් ඒ වගේ ඇතුළට ගියම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වෙනවා මේ වගේ ad එකක් එනවා ආපහු. ඉතින් මේ ads ඔක්කොම close කරගන්න. ඉතින් ඊට පස්සේ මට බලන්න පුළුවන් වෙනවා මගේ YouTube channel එකේ name එක සහ මගේ logo එක. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් try කරන්න ඔයගොල්ලන් සාමාන්‍යයෙන් දැකලා නැති කොහෙවත් YouTube channel එකේ දැකලා නැති logo එකක් හදාගන්න. මොකද ඒක ඔයගොල්ලන්ට YouTube channel එකට ගොඩක් හොඳයි. ඉතින් මම කියලා දෙන්න ඔයගොල්ලන්ට ආවේ මගේ YouTube channel එකේ මම logo එක හදාගත්තේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පුළුවන් වෙනම logo එකක් කරන් මේ විදිහට edit කරගන්න. මම කිව්ව step ටික follow කරලා ඉතින් අපි බලමු කොහොමද මේකෙන් basic විදිහට සහ සාර්ථක විදිහට YouTube channel එකට logo එක හදාගන්න කියලා. ඉතින් යාළුවනේ මම මේක මගේ කලින් විදිහටම දැන් හදාන්න තියෙන්නේ. ඉතින් අපි බලමු දැන් කොහොමද මේක edit කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මේ logo icon එක තියෙනවා. ඉතින් මේ logo icon එක අපිට කැමති තැනකට adjust කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට කැමති තැනකින් මේක තියාගන්න පුළුවන්. ඉතින් මම මගේ මේක කැමති තැනකින් තියාගන්නම්. ඉතින් මට මෙන්න මේ හරින් මගේ මේකේ logo එක ඕනේ. ඉතින් මම මෙන්න මෙතනින් තියාගන්නම්. ඊට පස්සේ මේක මේ විදිහට අපිට හැදෙනවා.
ඉතින් ඊට පස්සේ මම මේකේ ටෙක්ස්ට් එක පැත්තට යන්න. ඉතින් මගේ YouTube channel එකේ name එක තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ YouTube channel එකේ name එක මෙන්න මේ විදිහට ඇඟිලි දෙක භාවිත කරලා පොඩි කරගන්න, ඒ වගේම ලොකු කරගන්න පුළුවන්. ඉතින් මම මේක මට කැමති ගන්නට එඩිට් කරගන්නම්. ඉතින් තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඔයගොල්ලන්ට සමහරවිට මේක එන ප්‍රශ්නයක්. මොකක්ද කියලා කිව්වොත් එහෙනම් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට YouTube channel එකේ name එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ YouTube channel එකේ name එක පස්සට ගිහලා logo එක ඉස්සරහට ඇවිල්ලා. ඉතින් ඒක කොහොමද අපි හදාගන්නේ? ඒක හදාගන්න ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ උඩ තියෙනවා. මෙන්න මේ වගේ data icon එකක්. ඉතින් මේ data icon එක ක්ලික් කරපු ගමන් මේක අපිට මේ විදිහට උඩට එනවා. ඉතින් පේනවාද මේ ටෙක්ස්ට් එක මේ විදිහට උඩට එනවා. ඉතින් ඒ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් මේක ලස්සනට හදාගන්න. ඉතින් මම මේක දැන් මට ඕන විදිහට හදාගන්න. ඉතින් මම මෙන්න මේ size එකට වගේ මේක හදාගන්න. ඉතින් මට මෙන්න මේක හොඳයි කියලා හිතෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මේක තියලා මම මේ විදිහට මේක තියාගන්නම්. ඉතින් ඊට පස්සේ ඔන්න බලන්න පුළුවන් වෙනවා යට තියෙනවා ආයි ටෙක්ස්ට් කියලා එකක්. ඉතින් මම මේ ටෙක්ස්ට් කියලා තියෙන එක අයිකන් එක උඩ එක සැරයක් ක්ලික් කරන්නම්. ඉතින් ඊට පස්සේ ඔන්න බලන්න පුළුවන් වෙනවා මෙතන කැටගරිස් 4ක්. ඉතින් මුලින්ම තියෙන එකේ අපිට කීබෝඩ් අයිකන් එකෙන් අපිට පුළුවන් මේ ටෙක්ස්ට් එක වෙනස් කරගන්න. ඉතින් මම මේක මේ විදිහටම තියලා මේක ඩිස්මිස් කරගන්නම්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට දෙවෙනි එකෙන් බලා ගන්න පුළුවන් වෙනවා මේකේ ෆ්‍රන්ට් එක. ඉතින් මේකේ ෆ්‍රන්ට් එක වෙනස් කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඉතින් මම මේ විදිහට මට කැමති ෆ්‍රන්ට් එකක් දාගන්නම්. ඉතින් ඔයාලට කැමති ෆ්‍රන්ට් එක මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම ෆ්‍රී තියෙන්නේ අපිට. ඉතින් මම මේ විදිහට මට කැමති ෆ්‍රන්ට් එකක් ඇඩ් කරගන්නම්. ඉතින් මට මෙන්න මේ ෆ්‍රන්ට් එක ඕනේ. ඉතින් මම මේක ඇඩ් කරගෙන මෙන්න මේ අයිකන් එක උඩ ක්ලික් කරලා බැක් වෙන්නම්. ඉතින් ඊට පස්සේ මට අවශ්‍ය නම් මේකට හොඳ කලර් එකක්. ඉතින් එහෙනම් මම මේ කලර් අයිකන් එක උඩ එක සැරයක් ක්ලික් කරන්නම්. ඉතින් ඊට පස්සේ මම බලන්න පුළුවන් වෙනවා මෙතන කලර්ස් ගොඩක්. ඉතින් මම මෙතන මට කැමති කලර් එක තෝරගන්න අර කලර් අයිකන් එක උඩ ක්ලික් කරලා මෙන්න මේ වගේ ඔප්ෂන් එක දෙනවා. ඉතින් මට මේක රෙඩ් වගේ ඕනේ. ඉතින් මං හින්දා මෙන්න මේ විදිහට රෙඩ් ගාවට ගිහලා මේක නතර කරන්නම්. ඉතින් ඊට පස්සේ මම මෙතන ඩිස්මිස් එක දෙන්නම්. ඉතින් ආයමත් මට දැන් මේකෙන් බැක් වෙන්න ඕනේ. ඉතින් මම මේ ඇරෝ අයිකන් එක ක්ලික් කරලා මේකෙන් බැක් වෙන්නම්. ඉතින් ඊට පස්සේ අපි මේ ටෙක්ස්ට් එක ටිකක් විශාල කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ T+ කියන එක උඩ කෙසරක් ක්ලික් කරලා මේකේ size එක වෙනස් කරගන්න. ඉතින් මම මේ විදිහට මගේ size එක වෙනස් කරගන්නම්. ඉතින් මට මෙන්න මේ size එකට වගේ මේ ටෙක්ස්ට් එක ඕනේ. ඉතින් මම ඊට පස්සේ ඒක save කරගෙන මේ විදිහට back වෙන්නම්. ඉතින් ඊට පස්සේ වන්න පුළුවන් මේ ටෙක්ස්ට් දෙක මේ අකුරු අතර තියෙන පරතරය වැඩි කරන්න. ඒ කියන්නේ මෙන්න මේ වගේ මේ letters අතර තියෙන space එක වැඩි කරගන්න. ඉතින් මම මෙන්න මේ size එකට වගේ මේ space එක තියාගන්නම්. ඊට පස්සේ මම මේකෙන් back වෙන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් ටෙක්ස්ට් එකේ width එක height එක අඩු කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට ඒකත් අඩු කරගන්නම් ටිකක්. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට මේකෙන් ලස්සනට මේ වගේ ටෙක්ස්ට් එක edit කරගන්න. ඉතින් මම මේ විදිහට edit කරගෙන back වෙන්නම්. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් වෙනවා මෙතන 3D කියලා එකක් තියෙනවා. ඉතින් මේ 3D එකෙන් වෙන්නේ අපිට මෙන්න මේ විදිහට rotate වෙන එක. ඉතින් මෙන්න මේ විදිහට rotate වෙනවා 3D වගේ. ඉතින් මට මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මේක තියාගන්නම්. ඉතින් ඊට පස්සේ මම මේකෙන් back වෙන්නම්. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන එහා පැත්තේ තියෙනවා ඊ අකුරට නිකන් උඩින් රේන්බෝ එකක් වගේ දාලා. ඉතින් ඒකට ගිහලාම ඔයගොල්ලන්ට පුළුවන් මෙතන කර්ව් එක වෙනස් කරගන්න. මෙන්න මේ වගේ ලස්සන කර්ව් එකක් දා ගන්න පුළුවන්. ඉතින් පේනවා මෙතන කර්ව් එක දැම්මහම මාරම ලස්සනයි. ඉතින් ඔයාලට පුළුවන් මේක කැමති විදිහට ඇඩ්ජස්ට් කරගන්න. ඉතින් මම මේක මට කැමති විදිහට ඇඩ්ජස්ට් කරගන්නම්. ඉතින් මට මෙන්න මේ වගේ ලස්සන මේක කර්ව් කරගන්න ඕනේ. ඉතින් මම මේක දැන් කර්ව් කරන් ඉවරයි. මම මේකෙන් බැක් වෙන්න. ඉතින් ඊට පස්සේ බලමු අපි අනිත් settings වල මොනවද හදන්න තියෙන්නේ කියලා. ඉතින් යාළුවනේ ඊළඟට මම කතා කරන්නේ මෙන්න මේ stroke කියන setting එක ගැන. ඉතින් ඒකෙන් අපිට හදාගන්න පුළුවන් මේ වටේ තියෙන stroke එක. ඉතින් අපි බලමු කොහොමද ඒකේ settings හදාගන්නේ කියලා. මුලින්ම මේ stroke කියන icon එක උඩ එක සැරයක් click කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මේ වගේ colors තෝරන්න. ඉතින් මේ color වලින් පෙන්නන්නේ අපිට මේ වගේ background එක තමයි. ඉතින් මම ඔයාලට දැන් පෙන්නන්න මේක කොහොමද add කරන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය වෙන color එක තෝරන්න තමයි මුලින්ම තියෙන්නේ. ඉතින් මෙන්න මේ text එක වටේ තියෙන color එක තමයි මෙතනින් වෙනස් වෙන්නේ. ඉතින් මට හොඳයි කියලා හිතෙන්නේ මෙන්න මේ black color එකකින් හින්දා මම මේක මේ වගේ black එකට දීලා dismiss කරගන්නම්. ඉතින් ඊට පස්සේ මම මේකේ stroke එක අඩු වැඩි කරගන්නම්. ඉතින් මට මෙන්න මේ size එකට වගේ stroke එක ඕනේ. ඉතින් මම මේ size එකට වගේ stroke එක තියාගන්නම්. ඊට පස්සේ මම මේ arrow icon එක click කරලා මේකෙන් back වෙන්නම්. ඉතින් මට මෙන්න මේ size එකට වගේ තියාගත්තොත් ගොඩක් ලස්සනයි. ඉතින් ඒ හින්දා මම මේකෙන් back වෙන්නම්. ඉතින් ඊට පස්සේ මම බලන්න පුළුවන් වෙනවා මෙතන එහා පැත්තේ තව setting එකක් තියෙනවා outline කියලා. ඒ outline එකේ මට වටේ පේනදි මේ වගේ කහපාට ඉඩක් වගේ ගිහිලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ කලින් දැක්ක වගේ අකුරු වල තියෙන වටේ තියෙන එක වගේම තමයි මේ ඒ කියන්නේ මේ logo එකේම තියෙන වටේ යන ඉරි ටිකත් අපිට මේ විදිහට adjust කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට outline කියන එක උඩ එක සැරයක් click කරලා ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මේ වගේ කලින් වගේ color එකක් තෝරන්න. ඉතින් මම හොඳ ලස්සන color එකක් තෝරගන්නම්. ඉතින් මන්ට මේකට red වගේ තිබුණොත් ගොඩක් හොඳයි කියලා හිතනවා. ඉතින් නැත්තම් මම මේකට blue වගේ icon එකක් දාගන්න. ඉතින් මේ blue එක ගොඩක් ලස්සනයි.
ඉතින් ඊට පස්සේ ඔන්න බලන්න පුළුවන් වෙනවා අපේ ටෙක්ස්ට් එක සහ අපේ ලෝගෝ එක වටේට මෙන්න මේ වගේ ෆ්‍රේම් එකක් ගිහිලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මම මේ අවුට්ලයින් එක ටිකක් අඩු වැඩි කරගන්න. ඉතින් මට මෙන්න මේ සයිස් එකට වඩා අවුට්ලයින් එක ඕනේ. ඉතින් මේ සයිස් එක මට හොඳයි කියලා හිතෙනවා. ඉතින් මම මේ වගේ මේක සේව් කරන් මේකෙන් බෑක් වෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් වෙනවා අන්තිමටම බෑග්ග්‍රවුන්ඩ් කියලා එකක් තියෙනවා. ඉතින් මේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් තමයි අපිට මේ ලස්සන විදිහට මේ බෑග්ග්‍රවුන්ඩ් එක හදාගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ මෙන්න මේ වගේ කලර්ස් බලන්න පුළුවන්. yellow color එක, ඒ වගේම ලා කහ පාට එකක්, ඒකම අලු පාට, තව තද අලු පාට එකක්, කළු පාට එකක් සහ අන්න ටික එහාට ගියම බලන්න පුළුවන් වෙනවා මේකේ විවිධ වර්ණ තියෙනවා. ඒ කියන්නේ මික්ස්, ඒ කියන්නේ මික්ස් වුණ වර්ණ ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒක ගොඩක්ම ලස්සනයි කලර්ස් ටික. ඉතින් ඔයාලට බලන්න මේකේ කැමති කලර් එකක් තෝරගන්න. ඉතින් මට මෙන්න මේ කලර් එක හොඳයි කියලා හිතෙනවා. ඉතින් ඔයාලට මෙහෙට ගිහලා තව කලර්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ කලර්ස් ගොඩක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් කැමති කලර් එකක් මේකට ඇඩ් කරගන්න. ඉතින් මම දැනට මෙන්න මේ කලර් එක ඇඩ් කරගන්නම්. ඉතින් මට මේ කලර් එක හොඳයි කියලා හිතෙනවා. ඉතින් ඔයාලට මේ වගේ කලර් එකක් ඇඩ් කරගත්තට පස්සේ ඔකන කරන්න තියෙන්නේ මෙන්න මේ ෂෙයා අයිකන් එක උඩ ක්ලික් කරලා මේක සේව් කරගන්න එක. ඉතින් අපි බලමු දැන් කොහොමද මේක සේව් කරන්න කියලා. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ මෙන්න මේ ෂෙයා අයිකන් එක උඩ එක සැරයක් ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් වෙනවා ඔයගොල්ලන් වෙනම page එකට අරන් යනවා. ඉතින් එතන ඔයගොල්ලන්ගේ මේ වගේ ඇඩ් එකක් එනවා. ඉතින් මේ ඇඩ් එක ක්ලෝස් කරගන්න. ඉතින් මේ ඇඩ් එක ක්ලෝස් කරගත්තාට පස්සේ ඔයගොල්ලන් බලන්න පුළුවන් වෙනවා මෙතන ලස්සනට අපේ ලෝගෝ එක ක්‍රියේට් වෙලා තියෙනවා. ඉතින් මම කිව්ව දේවල් ටික හදාගෙන ඔයාලට කැමති විදිහට මේක ඇඩ්ජස්ට් කරගෙන ඉතින් ඔයාලට පුළුවන් මේක ඔයාලට කැමති විදිහට සේව් කරගන්න. ඉතින් ඔයාලට පේනවා මෙතන සේව් අයිකන් එකේ තියෙනවා ඩවුන්ලෝඩ් වගේ අයිකන් එකක්. ඉතින් එන්න ඒක උඩ එක සැරයක් ක්ලික් කරන්න. මෙන්න මේක තමයි ඩවුන්ලෝඩ් අයිකන් එක ඔයාලට පේනවා ඇති. ඉතින් එන්න ඒක උඩ එක සැරයක් ක්ලික් කරන්න. ඉතින් පස්සේ ඔයාලට බලන්න පුළුවන් වෙනවා මේගොල්ලෝ කියනවා මේක මේ ලෝගෝ එක සේව් වුණා කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන දැන් අපිට යනවා මේ වගේ ඇඩ් එකක් පොඩි. ඉතින් ක්ලෝස් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට මේගොල්ලෝ කියලා දෙනවා ලෝගෝ එක සේව් වුණා කියලා ගැලරියට. ඉතින් අපි ගිහලා බලමු ගැලරියට මේක සේව් වෙලාද කියලා. ඉතින් guys ඔයාලට බලන්න පුළුවන් වෙනවා මම කලින් හදපු ලෝගෝස් ටික සහ මම දැන් හදපු ලෝගෝ එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේ දෙකම එක වගේම තමයි. මම මේකේ කර්ව් එක පොඩ්ඩක් වැඩි කරගත්තා. ඒක තමයි මෙතන වැඩි දෙයකට උනේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් වෙනවා මගේ ගැලරියට මේක ලස්සනට සේව් වෙලා තියෙනවා ගොඩක් හොඳ ක්වොලිටි එකට. ඉතින් ඔයාලට මේක හොඳ ක්වොලිටියෙන් තියෙන හොඳම ලෝගෝස් මේකට ෆ්‍රී මේක් කරගන්න පුළුවන් හොඳම ඇප්ලිකේෂන් එක තමයි මම කිව්ව ඇප්ලිකේෂන් එක. ඉතින් ඔයාලට පේනවා ගොඩක් ලස්සනයි මේ ලෝගෝ එක. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ගොඩක් ලස්සන ලෝගෝස් එකකින් තව හදාගන්න. ඉතින් මගේ ස්ටෙප් ටික ෆලෝ කරන්න. ඉතින් මේ ස්ටෙප් ටික ෆලෝ කරලා ඔයාලගේම කියලා එකක් හදාගන්න. මොකද ඒක ඔයගොල්ලන්ගේ YouTube channel එකට ගොඩක් හොඳයි. ඉතින් මේ වගේ ටෙක්නිකල් වීඩියෝස් දැනගන්න ඕන නම් ඉතින් මාව subscribe කරලා තියාගන්න. එහා පැත්තේ එනවා bell icon එකටත් ඒකට තෝල් පාරක් තියාගන්න. ඉතින් වීඩියෝ හොඳ නම් like එකක් දාන්න, comment එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් guys තවත් හොඳම වීඩියෝ එකකින් හමු වෙමු කරන්න සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.